හෙලෝ ආදරණීය යාළුවනේ හැමෝමලා හොඳින් නේද? ඔන්න වීඩියෝ එකක් අරගෙන ආවා. ඊයේ මම වීඩියෝ එක දානකොට ඔයාලට කිව්වා මේකේ ඉතුරු කොටස මම අද දානවා කියලා. ඉතින් අපිට ගොඩාක් වැඩ තිබුණා මේ සෙනසුරාදා දවසේ. ගාඩන් එකේ වැඩයි එළියට මම බබාලව එක්කගෙන ගියා. ඉතින් හස්බන්ඩ් ටික දවසක් ගෙදර හිටපු නැති නිසා තමයි වැඩ ගොඩ ගැහිලා තිබුණේ. ගෙදර කුස්සිය පිරිසිදුවට තිබුණේ. නමුත් කීප වතාවක්ම උයලා මට පිරිසිදු කර කර ඉන්නේ නැතුව මම වත්තට ගියා. වත්තේ වැඩ ටික ඉවර කරගන්න. මොකද අපිට දිගටම වහිනවා. ඊට අමතරව ඉරේලිය තියනලාට තමයි වත්තේ වැඩ කරගන්න පුළුවන්. නැත්තම් අපිට හිම වැටුනේ නැති වුණාට සාමාන්‍යයෙන් 30ට 35ට තියෙන්නේ ෆැරන්හයිට්. ඉතින් ඇඟිලි හැම ටිකක් වෙලා වැඩ කරගෙන යනකොට ෆ්‍රීස් වගේ වෙනවා. ඒ නිසා ග්ලව්ස් හැම දාලා වැඩ කරගන්න ඕන ගොඩක් වෙලාට කරනකොට. ඊට අමතරව අවුව තියෙන වෙලාවට හුළඟ නැත්තම් වැඩ කරගන්න පුළුවන් එළියේ. සාමාන්‍යයෙන් ස්වෙටර් එකක් වගේ දෙයක් ඇඳගත්තාම ඒ වගේම සපත්තු මේස් දාගත්තාම මට ගොඩක් වෙලා නැති නිසා වැඩ කරගන්න මම පුළුවන් වෙලාවට චුට්ට හරි කරගන්නවා. මොකද එක පාට කරගන්න හිටියොත් කිසිම දෙයක් කරගන්න බෑ. ගොඩක් මහන්සි. ඉතින් ඒ වගේම කාල වේලාව තියෙන හැටියට තමන් වැඩ කරගන්නේ. හස්බන්ඩ් දවස් 5ක් 6ක් ගිහිල්ලා හිටියා. එයාගේ මාමට අසනීප වෙලා. ඉතින් එයා යනකොටත් මාමට සිහිය නැතුව ජීවිත ආරක්ෂක මැෂින් එකට හයි කරලා තිබ්බේ. ඉතින් එයා බොහොම කනගාටු විදියට එයාව ඒකෙන් ගලවලා අයින් කරා. මොකද එයාව බේරගන්න බැරි තත්ත්වයකට පත් වෙලා හිටියේ. සති දෙකක්ම ඉස්පිරිතාලේ ඉඳලා අන්තිමේදී එයා ජීවිතෙන් සමුගෙන ගියා මාමා. ඉතින් ඒ නිසාම තමයි අපේ ගෙදර ගොඩක් වැඩ කරගන්න බැරුව ගියේ. ඉතින් සුදු ගෙදර ආවට පස්සේ මං එයාට තනි වෙලා වාඩි වෙලා කල්පනා කර කර ඉන්න දෙන්නේ නැතුව අපි දෙන්නම් මේ වත්තේ වගේ වැඩක් කරනකොට එළියේ වැඩ කරනකොට සාමාන්‍යයෙන් කල්පනාව නැහැ. නිකන් පරිසරයත් එක්කලා ඇඟේ මහන්සි වුණාට වෙන දේවල් ගැන කල්පනා කර කර ඉන්නේ නැතුව මේ සාමාන්‍යයෙන් රිලැක්ස් එකක් වගේ එක කොච්චර වැඩ කරත් එළියේ ඉන්නවා කියන්නේ සාමාන්‍යයෙන් අපිට රිලැක්ස් එකක්. මම මේ ටැග් ගලස් කරනකොට ඇටට හිකුත් ගෙනාපු දවල් පෙන්වුවා ඔයාලට. මම ඒක වෙනමම පටන් ගන්නකොට ඒ ටිකත් ඔයාලට පෙන්නන්නම්. එහෙනම් ඔයගොල්ලෝ රැඳිලා ඉන්න. මම මේ ටක් ගාලා හයියෙන් දාලා තියෙන වීඩියෝ එක ඔයාලට ෆාස්ට් ෆෝවර්ඩ්. මොකද හිමින් කර හිටියොත් මේක කෙරෙන්න ගොඩක් වෙලා යනවා. මම ඇත්තටම කිව්වේ නාලා පොඩ්ඩක් රිලැක්ස් එකේ ඉඳලා මූවි එකක් එහෙම බලලා තමයි වැඩ ටික පටන් ගත්තේ. මොකද හස්බන්ඩ්ටයි පුතාටයි නිින්ද ගියා පුටුවේම. ඒගොල්ලෝ සාලේ ඉන්නේ. ඔයාලා බලනවා ඇති ඇයි කළුවරේ මම කියලා. ඇත්තටම කියන්නේ එක ලයිට් එකයි මම දාලා තියෙන්නේ. මොකද සෙල්ඩත් නිදි දූලත් නිදි මහත්තයයි පුතත් නිදි. ඒ දෙන්නට පහළ පුටුවේ නිින්ද ගියා. ඉතින් ඔන්න බලන්නකො මල්ලි කරලා තියෙන වැඩේ. මල්ලි මේ ටිෂු බොක්ස් එකට එයාගේ සෙල්ලම් කරන වැලි පුරවලා තියෙන. මේකට කියන්නේ මැජික් සෑන්ඩ් කියලා. ඒක නිකන් ක්ලේ එක වගේ ඒ උනාට වැලි වලින් හදපු එකක්. ඉතින් ඒක ඩ්‍රයි වෙලා යන්නේ ක්ලේ වගේ. කොච්චර ඇරලා තිබ්බත් මම දැන් ඒක මේව කරලා අයින් කරලා බෑග් එකකට දැම්මා යාට සෙල්ලම් කරන්න ගන්න. මේ බොක්ස් එක මට මහත්තයා අරගෙන දුන්නේ දැන්ට අවුරුදු 13කට විතර කලින් අපි කුවේට් එකේ ඉන්නකොට. එයා ඩුබායි වලින් ගෙනාපු එකක්. මේක නිවාඩුවක් ගිහිල්ලා යන වෙලාවකට. ඉතින් ඔයාලට ලී බඩු තියෙනවා නම් මම මෙහෙමයි ලී බඩු පිරිසිදු කරගන්නේ. සාමාන්‍ය මේවල දූවිලි වගේ බැඳිලා නැහැ. නිකන් අව පැහැගැන්නෙනවා ටික දවසක් යනකොට. මම ඔලිව් තෙල් චුට්ටක් දාලා තමයි පිහදාන්නේ ටිෂු කොලයකින්. සමහරක් වෙලාවට මේකේ පාට ටිෂු කොලයට අල්ලනවා තෙල් ගෑවට පස්සේ. නමුත් එහෙම වුණාට ප්‍රශ්නයක් නැහැ. මම නිකන් එහෙම තමයි පිරිසිදු කරගන්නේ. ඊට පස්සේ හොඳට වෙන කොලයකින් අතුල්ලා ගත්තාම ඔක්කොම ටික හරි. ගෙදර තියෙන ලී මේසෙට උනත් ඔලිව් තෙල් චුට්ටක් වගේ දෙයක් ඔයාලට නම් ඔලිව් තෙල් ගොඩක් ගණන්. මම මේ පුංචි දේවල් එතකොට මගේ මේස උඩ තියෙන කුස්සිය උඩ තියෙන ලී ට්‍රේ එකටත් ඔලිව් තෙල් චුට්ටකින් තමයි මම පිහදගන්නේ. ඒක දිනපතා කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් සති දෙකකට සැරයක් වගේ තමයි කරන්නේ. ඉතින් ඔන්න අයල් එක නම් ක්ලීන් කරලා තියෙන්නේ. මම මේක ක්ලීන් කරන්න භාවිතා කරන්නේ හොඳට උණු වතුර
ඒකට මම ඩිෂ් වොෂින් ලික්විඩ් එකකින් චුට්ටක් බිඳුවක් විතර දාලා මේ මයික්‍රෝෆයිබර් ක්ලොත් එකකින් තමයි පිහදාන්නේ. ඊට පස්සේ ඩ්‍රයි පේපර් ටවල් එකකින් පිහදලා අයින් කරනවා. මොකද මේක උඩ මම මගේ හොට් පොට් එක සෑන්ඩ්විච් මේකර් එක ඒ වගේ දේවල් මේක උඩ තියලා භාවිතා කරනවා. එතකොට තෙල් මොනවා හරි තිබ්බොත් ඩිෂ් ලික්විඩ් එකෙන් ටක් ගාලා එනවා. මම භාවිතා කරන්නේ ඩවුන් කියන ඩිෂ් ලික්විඩ් එක. ඒක හරිම හොඳයි දරුවන්ගේ ඇඳුම් වලට කෑම පැල්ලමක් කටනහම තෙල් හිටිනවනේ හේදුවහම. දැන් හිතන්න කරවල බෙදුමක් වගේ දෙයකින්. එතකොට ඒ ඩිෂ් ලික්විඩ් එකෙන් පොඩ්ඩක් දැම්මහම එතන ඔක්කොම ඒ තෙල් ගතිය නැති වෙන උණු වතුර ඕනෙම නැහැ හොදන්නේ ඒ සබන් වර්ගයට. අපේ ගෙදර ගේන්නේ ඒක. මොකද මිලෙන් චුට්ටක් ගණන්. නමුත් මහත්තයා ඒ දවස්වල ඉඳන් මේ වර්ගය ගෙදර පාවිච්චි කරන යාගේ අම්මා. ඒක නිසා අපිත් ඒක තමයි භාවිතා කරේ ඉඳන් ඉඳලා. මොකද මහත්තයා ඒක ඇරින්න වෙන මොනවත් ගේන්නේ නැහැ. මයික්‍රෝ එකට මම ස්ප්‍රේ කරගත්තා ඩිග්‍රීසර්. ඒ කියන්නේ ග්‍රීස් කියලා කියන්නේ ෆැට් එක. ඒ කියන්නේ අපි වෙනකොට තෙල් යනවා, තෙල් විසික් වෙනවා. ඒ නිසා තෙල් බැඳුනහම අයින් කරගන්න මම ඉහිනවා ස්ප්‍රේ කරා ඩිග්‍රීසර් ක්ලීනින් සොලියුෂන් එක. ඊට පස්සේ මම මයික්‍රෝවේව් එක සුද්ධ කරන්න ඇතුළත තෙද ටවල් එකකින් පිහි දැම්මා. ඊට පස්සේ එළිය මෙහෙම පේපර් ටවල් එකකින් ෂයින් කරගත්තා. මම මේකට මං ගෙදර තියෙන හැම ස්ටේන්ලස් ස්ටිල් බඩුවකටම ස්ටේන්ලස් ස්ටිල් ස්ප්‍රේ එක ගහන්න ඉන්නේ. ඊට පස්සේ ෂයින් කරන්න මම සාමාන්‍යයෙන් සතියකට සැරයක් විතර එහෙම කරනවා. ඒ වගේම විශේෂයෙන්ම සතියට සැරයක් විතර මං හොඳට බෑක් ස්ප්ලෑෂ් එක ඔක්කොම ක්ලීන් කරගන්නවා ස්ප්‍රේ කරලා හැම දාරයක්ම වගේ. මොකද මෙහි හීතල කාල නිසා හැමදේම කහ පාට බැඳෙනව නැත්තම් එහෙම නැත්තම් දුඹුරු පාට බැඳෙනවා. එහෙම සමහරක් රටවල දැකලා ඇති කුස්සිවල පාට. ඉතින් මගේ මයික්‍රෝවේව් එක ඒ වගේම මේ උයන කොට යටින් තෙල් යනවා මයික්‍රෝවේව් එක යට බැඳෙනවා. ඒ නිසායි හැමදේම මම කොච්චර වැඩ තිබ්බත් රැයකට හරි පිරිසිදු කරගන්නවා. ඔයාලට පේන විදිහ ගොඩක් පරක් වෙලා දැන් නම් වෙලාව. ඉතින්
ඔයාලා ඒ වගේම ඔයාලට පේනවා මගේ ලිප උඩ මේක ග්ලාස් ටොප් එකක් නිසා රත් වෙනකොට සුදු පාට වෙනවත් කොච්චර ඒ කියන්නේ අපිරිසිදු නෙමෙයි මේ ග්ලාස් එකේ නිකන් සුදු පාට බාටපත් වෙලා තියෙන්නේ උයන්න. ඉතින් ඒක කොච්චර හේදුවත් එහෙම කරාට යන්නේ නිකන් ග්ලාස් එකේ පාට වෙනස් වීමක් වෙලා තියෙන්නේ. ඉතින් මම පිරිසිදු කරනකොට ඔයාලට පේනවා ඇති කවුන්ටර් টොප් පිරිසිදු කරගන්න මම හදාගත්ත ලික්විඩ් එක ඔයාලට මේ පේන්නේ බොක්ස් එකේ. මම ඒක දෙතුන් වතාවක්ම මාරු කරගත්තා. මොකද නැත්නම් හැමතැනම තෙල් ඒ වගේම ටවල් එකත් ටැප් එකට ගිහිල්ලා කීප වතාවක් පිරිසිදු කරගත්තා. සාමාන්‍යයෙන් වයර් බ්‍රෂ් ඒ වගේ දේවල් භාවිතා කරන්න අරකයි මාබල් ස්ටොක් වලට. මොකද හිරන නිසා මේ ගෙදර අපි සාමාන්‍යයෙන් ඉන්න බලාපොරොත්තුවක් නැහැ දිගටම. ඒ නිසා ඊගාවට මේ ගෙදර ගන්න කෙනාට ලස්සනට තියෙන්න තමයි ඒ වගේම පිරිසිදුවට කැඩෙන්න බින්දෙන්න නැති වෙන්න තමයි මම ඒව භාවිතා කරන්නේ. ඒ වගේම හොට් උණු දේවල් මාබල්ස් වල මම තියන්නේ මාබල් එක පිච්චෙන නිසා එහෙම නැත්නම් රස්නේ වුණාම වෙනස් වෙන නිසා පාට. ඉතින් ඕන කෙනෙකුට ඇවිල්ලා අලුත් ගයක් වගේ ඉන්න පුළුවන් තත්ත්වයට තමයි මම කුස්සිය තියලා තියෙන්නේ. කුස්සිය පිරිසිදු කරනකොට මේ වගේ තියෙන හැම බඩුවක්ම මම වෙනම පිහිදලා අයින් කරගන්නවා. ඒ වගේම හොදපු බඩු ගෙනියන්න ඕන තැන්වල ගෙනිහිල්ලා දානවා. මගේ කුස්සියේ කවුන්ටර් টොප්ස් වල ඇත්තටම කියන්නේ ඉඩමදි. මම සාමාන්‍යයෙන් භාවිතා කරන හොට් පොට් එක, එහෙම නැත්නම් මගේ ප්‍රෙෂර් කුකර් එක, එතකොට සෑන්ඩ්විච් මේකර් එක, ස්ලෝ කුකර් එක, එතකොට ජූස් හදන දේ ගොඩක් දේවල් මම ඇත්තටම කියන්නේ මට තියාගන්න ඉඩ මදි කුස්සියේ. ඒක නිසා මම ගරාජ් එකේ තියලා තියෙන්නේ. මට විශේෂ රැකයක් කියලා නැහැ ගරාජ් එකේ බඩු තියන්න. මං හිතන් ඉන්නවා විශේෂ රැකයක් කියලා හදාගන්න. ඉතින් මට මේ උණ බම්බු වලින් හදපු මගේ ස්පයිස් දාන එක මං සම්නේ අරුත් 10ක් විතර එක පරණ මං කුවේට් එකෙන් ගෙනා මෙහාට. මට දැන් හිතුණ පොඩ්ඩක් ඒක වෙනස් කරන්න. එතකොට අර බ්‍රෙඩ් දාන එකත් එක්ක මැච් වෙන්න කියලා දැනට නිකන් පොඩ්ඩක් වෙනසක් සමහර කඩවලට බලන් ඉඳලා තියෙනවනේ සතියක් විතර යනකොට අන්න එහෙමයි ඒක කරේ. ඉතින් මං ඒක අර කේක් ට්‍රේ එකට එහෙම නැත්නම් කුකීස් ට්‍රේ දාන එකට දැම්මා. මොකද අපේ ගෙදර කුකීස්වත් කේක්වත් කප් කේක්වත් එහෙම ඇරලා එළියේ තියන්න බෑ පුතාලා එක්කලා. පුතාගේ වැඩේම ස්වීට් කන්න හදනවා එළියේ පේන්න තිබ්බොත්. ඉතින් මං ඒවා හංගලා තියෙන්නේ. මොකද එකක් දෙකක් කෑවට කමන්නේ අපේ පුතා තිස්සෙම ඉල්ලනවා ස්වීට් දැක්කම කප් කේක් සෙට් එකක් ගෙනලා පහල තියලා තිබ්බොත් එයා හැමම ඉල්ලනවා. වැඩේම ඉල්ලන්නේ එක කන වෙන මොනවත් ඉල්ලන්නේ. ඒක නිසා මං හංගලා තියෙන්නේ ඒවා. ඉතින් මේ කහපාට කැනිස්ටර් සෙට් එක නම් තේ, කෝපි, සීනි දාලා තියෙන්නේ. අපේ ගෙදර සීනි බොන්නේ නැහැ. ඒ උනට එයාගේ අම්මා ආපුවාම අම්මා නිසා තමයි මම සීනි තියලා තියෙන්නේ පහළ. එතකොට සුදුගේ මට සුදු පොඩ්ඩක්වත් කැමති නැහැ කහපාට සෙට් එකට. නමුත් මට අර ඉඳලා හිටලා ආසාවට වෙනස් විදියකට මම මේ කහපාට සෙට් එක ගෙනාවේ. ඉතින් දැන් ඔයාලට පේනවා මම සර්ෆේස් ස්ප්‍රේ එක ගහගන්නවා හැම දෙයකම. බැලුවා ඩිෂ් වොෂර් එක ඇතුලේ මොනවද තියෙනවද? මොකද මම ඩිෂ් වොෂර් එකක් භාවිතා කරනවා ඩ්‍රයින් රැක් එකක් විදියට. මට ඩ්‍රයින් රැක් දෙකක් තියෙනවා. ඒ වුණාට ඒක මදි වෙලාවකට මම ඩිෂ් වොෂර් එකක් ඩ්‍රයර් එකක් විදියට භාවිතා කරලා ඒක ඇතුළටත් දාලා තියෙනවා දේවල්. එහෙම නැත්නම් ඒක ඇතුළටත් පුරව ගන්නවා හොදන ගමන්. මොකද ඊට මදි තියාගන්න කවුන්ටර් එක උඩ. ගොඩක් අය හැරයට හට්ටි පිගම් පිහිදලා කබඩ්ස් වලට ආපහු දානවා. මම නම් නිකන් එයර් ඩ්‍රයි වෙන්න තියෙන්නේ. මොකද මම ගොඩක් වලට අනවශ්‍ය විදියට සුද්ධ කර කර පවිත්‍ර කර කර ඉන්න කැමති නැහැ. කවුරු හරි දැන් ඔන්න හස්බන්ඩ් නිදි නිසා මම ඇවිල්ලා මේක කරන්න ගත්තේ. නැත්තම් එයා හැරිලා හිටියනම් අපි දෙන්න මූවි එකක් බලනවා. අපි දෙන්න එකට ගෙදර ඉන්න කාල වේලාව එහෙම නැත්තම් රෑවල් අඩුයි. එක්ක ඔයා මම එනකොට එයා නිදි අන්න එහෙම දෙයක් තියෙන්නේ. ඒ නිසා එයා ගෙදර ඉන්නවා නම් එයා හැරිලා ඉන්නවා නම් අපි දෙන්න රෑට ගෙදර ඉන්නවා නම් බලනවා මොනවා හරි මූවි එකක් හරි. එහෙම තමයි අපි කරන්නේ. එහෙම නැත්නම් එයා නිදි නම් මට කරගන්න අත්‍යවශ්‍ය දේවල් තියෙනවා නම් මං හිමීට ගිහිල්ලා මේ වගේ එක ලයිට් එකක් දාලා කළුවරේ ඉඳගෙන වැඩ ටික කරගන්නවා. මේ තියෙන මෙස් එකම අරගෙන හිට උදේට නැගිට්ටාම බොහොම අමාරුයි. ඒ කියන්නේ උදේ නැගිටලා කුස්සියෙන් කොට කුස්සිය හාටි පිඟන් පිරීලා ලිප උඩ ජරා වෙලා එහෙම තියනකොට මං කැමති නැහැ. ඉතින් මගේ හිතේ කොහොම හරි මම දන්නවා හස්බන්ඩ් දවල්ට වැඩක් කරොත් එයාට කලින් නිින්ද යනවා. මොකද එයා මම රැයට හැරිලා ඉන්න කෙනෙක් අපේ පවුලේ. හස්බන්ඩ් රැයට හැරිලා ඉන්න බෑ. එයාට 7 වෙනකොට එයාට නිින්ද යාගෙන එනවා.
මොකද එයා සාමාන්‍යයෙන් ඉතාමත්ම උදේ නැගිටින. ඒ වගේම එයා හොඳට උදේට නැගිටින කෙනෙක්. මට සාමාන්‍යයෙන් 8 විතර නිකන් නිදිය ගන්න පුළුවන්. 8 9 වෙනකන් උනත් නිදා ගන්න පුළුවන්. හස්බන්ඩ් හිටියොත් ගෙදර මම 8 9 වෙනකන් හිටන් නිදා ගන්නවා. එහෙම මේ එකක් නැහැ. ඉතින් එයා ඉන්නවනම් මට ඕන තරම් නිදා ගන්න කියලා එයා ඇවිල්ලා බාධා කරන්නේ නැහැ. මම නැගිට්ටහම එයාට උඩ පහළට ඇහෙනවා මම නැගිටලා උඩ යනවා. මොකද ලංකාවේ නම් ඔක්කොම ගෙවල් කොන්ක්‍රීට්. තට්ටු දෙකේ ගෙවල් කොන්ක්‍රීට්. උඩ තට්ටු වෙන දේවල් පහළට ඇහෙන්නේ නැහැ. මෙහෙ එහෙම නෙමෙයි. මෙහෙ ඔයා නැගිටලා උඩ යනකොට උඩ තට්ටු ඇවිදිනකොට පහළ තට්ටුවේ ඉන්න අයට ඇහෙනවා කවුරු හරි උඩ තට්ටුවේ යනවා කියලා. මොකද මෙහි බිත්ති දැන් ලංකාවේ නම් ගඩොල් වලින් බිත්තිය බැඳලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද එක සීසන් එකයි තියෙන්නේ. මෙහි කාලගුණය වෙනස් වෙන නිසා සීසන් මාරු වෙන නිසා බිත්ති අතර ඉන්සුලින් කරලා තියෙන්නේ. ඉතින් ඒ තියෙන සේරම ඒ කියන්නේ බිත්ති වලට බිත්ති අතර පුරවලා තියෙන්නේ කොටන් වගේ දෙයකින්. ඉතින් ඒක නිසා ඒ කියන්නේ හීතල කාලේට ගේ ඇතුළේ හීතලට තියාගන්න රස්නේ කාලේට සාමාන්‍යයෙන් එයර් කන්ඩිෂන් යනකොට ඒ රස්නේ පිට වෙන්නේ නැති වෙන්න තමයි එහෙම බිත්ති සකසලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒව හදලා තියෙන ලී වලින්. බිත්ති හදලා තියෙන ලී වලින් පිටින් අර ඔයගොල්ලන්ට ලෑලි කියලා කියනවා. ලෑලි නෙමෙයි ගහලා තියෙන්නේ. ඒක විශේෂ ප්ලාස්ටික් වර්ගයක්. මොකද සාමාන්‍ය මෙහි ලංකාවේ වෙදර එක වගේ මෙහි වෙදර එක හරි භයානකයි. සමහර කාලයට එනවා අපිට ටොර්නාඩෝ වෙනවා, සුලිසුලන් එනවා. ඉතින් ලංකාවට වගේනේ මෙහි තිස්සෙම මොකක් හරි කාලගුණික ප්‍රශ්නයක්. ඉතින් ඒවට ඔරොත්තු දෙන විදිහට තමයි මේ බිල්ඩින්ග්ස් හදලා තියෙන්නේ, මේ ගෙවල් හදලා තියෙන්නේ. ඉතින් ඒ උනාට උඩ තට්ටුවේ කවුරු හරි ගහරිලා නම් පහළ තට්ටුවේ අයට ඇහෙනවා. ඉතින් මම කුවේට් එකේ එහෙම ඉන්නකොට අපි ඇපාර්ට්මන්ට් බිල්ඩින් වල ඉන්නවා. අපිට කිසිම දෙයක් ඇහෙන්නේ නැහැ මොකද වෙන්නේ කියලා. ඒ කියන්නේ තනිකර කොන්ක්‍රීට් බිල්ඩින්. දැන් මෙහි එහෙම නැහැ. මෙහි ඔයගොල්ලෝ ඇපාර්ට්මන්ට් එකක් ගත්තොත් කවදාවත් ඔයගොල්ලෝ ඇවිල්ලා ඔයාලට හිසට උඩින් කවුරු හරි ඉන්න තැන් ගන්න එපා. ඕගොල්ලෝ උඩ ඉන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ නිදාගෙන ඉවරයි මේ රටට ඇවිල්ලා. මොකද මෙහි ඇපාර්ට්මන්ට් හරිම චීප් විදිහට හදලා තියෙන්නේ. කිසිම සවුන්ඩ් ප්‍රූෆ් එකක් ඇත්තටම නැති තරම්. එතකොට ඔයගොල්ලෝ කවදා හරි මෙහෙල කුලියට ඉන්න බලනවා නම් ඩුප්ලෙක්ස් එකක් වගේ දෙයක් ගන්න. එහෙම නැත්නම් ටවුන් හවුස් එකක් වගේ ගන්න. ඒ කියන්නේ ඔයාලට ඉහළට උඩින් හිසට උඩින් කවුරුවත් නැහැ. ඒගොල්ලෝ ඉන්නේ ඔයාට ඒ කියන්නේ පිටින් තනිකර ගයක් වගේ බැලුවට ඒකේ ගෙවල් දෙකක් වෙන්න පුළුවන්. ගෙවල් තුනක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ දෙයක් තමයි ඩුප්ලෙක්ස් කියන්නේ. ටවුන් හවුස් කියන්නේ එක බිත්තියකින් වෙන් වුණ ගෙවල් පේලියක්. අන්න ඒ වගේ දෙයක් ගන්න. එතකොට ඔයාලට කිසිම සද්දයක් බද්දයක් නැතුව නිදහසේ ඉන්න පුළුවන්. ඉතින් ඔන්න මම මේ ටක් ගාලා ඉතුරු වෙච්ච හට්ටි ටිකත් හොදනවා. මම ගෙදර ඉන්නකොට පුළුවන් තරම් විදිහට ට්‍රෑෂ් කියන සාමාන්‍යයෙන් කුණු බාල්දියක් කිව්වම මිනිස්සු කුණු අනම්මනම් එහෙම තියෙන දේ මගේ ගෙදර මම කුණු බාල්දියටත් ට්‍රීට් කරන්නේ මගේ ගෑස් ලිපට හරි මගේ ඉලෙක්ට්‍රික් ලිපට ට්‍රීට් කරන විදිහට එහෙම නැත්නම් මගේ ෆ්‍රිජ් එකට ට්‍රීට් කරන විදිහට තමයි මම ට්‍රෑෂ් කෑන් එක ට්‍රීට් කරන්නේ. ඔක්කොම ස්ටේන්ලස් ස්ටීල්. මම ඒකටත් ඇතුළ වගේම පිටතත් හොඳට පිරිසිදු කරගන්නවා. මොකද ඔයාලා දන්නවා බබාලා අල්ලනවා අපේ පුතාගේ මූණ ගාන්ට ඒක උසයි. ඉතින් එයා අල්ලනවා ඒක අරිනවා. ඉතින් එයා අල්ලනකොට කුණු කියලා කුණු කෑන් එක කියලා අපිට අපිරිසිදු තියාගන්න බැහැනේ. ඉතින් මම ඒ වගේම ගේ ඇතුළේ තියෙන දයන්නේ. ඒ නිසා මම හොඳට පිරිසිදු කරගන්නවා. කිසිම ජරාවක් නැති වෙන්න. ඉතින් දැන් නම් ගොඩක් වගේ පිරිසිදු කරගත්තා. මට ඇත්තටම කියන්න මෙහෙම කුස්සිය දකින්නට හරිය විදිහට හිතට සැහැල්ලුයි. මම සාමාන්‍යයෙන් රැකියාව කළා රැ කීයට ආවත් කරගන්න ඕන දේවල් කරගෙන සාමාන්‍යයෙන් සතිය දවස්වල නම් මම වැඩට යනකොට මේ ඔක්කොම ඒ වෙලෙට පිරිසිදු කරගන්නවා. ඒ කියන්නේ උයනකොට පිරිසිදු කරගන්නවා හැමදේම. අද අර වත්තේ වැඩ කරනකොට ඒ කියන්නේ ඉතින් පොඩි වැඩකුත් නෙවෙයි ඇත්තටම කරේ අපි පස් අදපු එක කරේ. ඉතින් බර වැඩ ඒක අතරතුර අවිලා තව දේවල් කර ඉන්න වෙලාවක් තිබෙත් නැහැ. ඒ වගේම මහන්සි ඒ නිසායි මොනවත් කරේ නැත්තේ. මේ කොළ පාට සලාඩ් බෝල් එකට දාගෙන තියෙන්නේ කොම්පෝස්ට් එකට දාන ඒවා. මම කුස්සියට භාවිතා කරපු සේරම කෙමිකල්ස් වර්ග දැන් ගෙනහිල්ලා ගරාජ් එකේ තියන්න ඕන තරම තියෙනවා. මම ඒක වෙනම රැක් එකක තියලා තියෙන්නේ. කුස්සියේ තියන්න මට බයයි. පුතා වැරදිලා හරි අරගත්තොත් පිරිමි ළමයෙක් නේ. මොකද එයා නගිනව උඩට. ඒ නිසා පිහිද
මම දැන් හිතන්නේ කටින් බෝඩ් එකේ යමක් භාවිතා කරා කියලා කපන්න මම පිහියේ වුණත් ළඟක තියන්නේ පුතාට අවුරුදු 3 වුණාට මගේ පුතා අවුරුදු 3ක බබෙකුට වැඩිය උසයි. එයා හරිම කෙට්ටුයි නමුත් හරි උසයි ඒ වගේම හරිම සවි ශක්තිමත්. ඉතින් චූටි බබෙක් කියලා නිකන් මං ඔහොම හිතලා තියලා ගියොත් එයා ටක් ගාලා ගන්නවට චූටි ළමයිගේ අත බැහුනට පස්සේ ගලව ගන්න බෑනේ අරගන්න බෑනේ අන්න ඒ වගේ දෙයක් වෙන්නේ. ඒ නිසා මම වැඩට යන්න කලින් ඉව්වහම මං හොඳට ගෙදරින් පිට වෙන කලින් හැමදේම කිචන් කවුන්ටර් උඩ මොනවද තියෙන්නේ මෙයාට අල්ලගත්තොත් අත කැපෙයිද කියන එක. ඒතකොට ගෑරපුවක් හැම තිබිලා හිතන්නකෝ මේක ඉලෙක්ට්‍රික් දෙයකට යන්න කියන්න බෑනේ. ඒ වගේම ප්‍රෙෂර් කුකර් එක මම බටන්ස් පේන පැත්ත හිම තියලා යන්නේ. ඒ වගේම ප්‍රෙෂර් එක ඔන් වෙලා තියෙද්දි මම කොහෙවත් යන්නෙත් නැහැ. මොකද පුතා ගැන මට හරි බයයි. අපි කොච්චර රැක ගත්තත් පොඩි සුළු මොහොතකින් ලොකු දෙයක් වෙන්න පුළුවන්. ඒ නිසා මං හැමදේම හරි කල්පනාවෙන් ඒ වගේම තමයි පුතා හරි මාසයි උයන්න. ඉතින් එයා හිටපු ගමන් ඔය ඩ්‍රෝවර් එකක් කරලා හැන්දක් අරගෙන එනවා ලීපේ තියෙන නටන එක කවලම් කරන්න. ඉතින් ඒ උණු වතුර එක හරි හොද්ද හරි මොනවා හරි දේ පුතාගේ තරමට උසයි. ඉතින් වැටුනොත් එහෙම මුළු ඇඟම පිච්චෙනවා. මොකද මෙහි ලිපවල් ග්ලාස් ටොප් එක නිසා නිකන් ඇල්ලුවත් රස්නේ තියෙනකොට ස්ලයිඩ් වෙලා එනවා. ඉතින් හැමදේම හරිම කල්පනාවෙන් මම කරගන්නේ අර මේ ඔයාලට පේනදි කොච්චර රස්නේද වතුර එනවා කියලා මම මේ දවස්වල පුදුම හීතලක් නිසා ගොඩක් වෙලාට මගේ යාළුවා අහනවා අක්කා හරි නංගි හරි ඔයා මේ අක්කා ඔයාගේ වැඩේම එළියේ හීතල නැද්ද කියලා. ඇත්තටම කියන්නේ හීතලයි කියලා කියන්නේ මට මේ අපේ ටැප් එකෙන් එන වතුර දැන් මේ ගොඩක් ළම වතුර අල්ලලා හිටපු හින්දා තමයි අල්ලන්න අමාරු. නැත්තම් මේ ටැප් එකෙන් එන වතුර වලින් ඇත්තටම කියන්නේ මට තේ ටිකක් හදාගන්න පුළුවන් තරම් වතුර එක රස්නේ. ඉතින් ඒ වුණාට අර හීතල දවස්වලට ඕන තරම් රස්නේ වතුර අපිට අල්ලන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මම ගොඩාක් වෙලා වැඩ කරපු හින්දා තමයි අමාරු. මේ රෑට මම කුස්සියේ මෙහෙම තමයි තියන්නේ. සිංක් එකේම හොඳට පිරිසිදු කරගන්නවා. ඊට පස්සේ මම හරි ස්ටේන්ලස් ස්ටීල් වලට ගහපු ස්ප්‍රේ එකම ඒකටත් ගැහුවා ගහලා හොඳට සුද්ධ කරලා ස්පොන්ජ් එක මිරිකලා ඩ්‍රයි වෙන්න ඩ්‍රයි කරන එකේ හැං කරා. ඉතින් ටවල් එකකුත් අලුතෙන් දැම්ම කුස්සියට හෙට උදේට එනකොට මට පරණ ටවල් එක අත ගන්න ඕනේ නැති නිසා ඉතින් එපාර කුස්සිය අතු ගාලා බිම මොප් කරගන්න යන්නේ. ඉතින් මෙහෙම තමයි මම රැයට අස්පස් කරලා උදේ නැගිට්ටහම හරිම සතුටුයි මට කුස්සිය මෙහෙම තියනවා දකින්න. ඉතින් ගෙවල් වල ඉන්න ගෘහණියන්ට මේ වහන් ඉතින් හරි සිම්පල් වැඩ වෙන්නේ නැති. මොකද ඉතින් ඔයාලට කාලය යොදලා කරගන්න පුළුවන්. නමුත් දරුවෝ ඉස්කෝලේ යන දවස්වලට උනත් මම කොහොම හරි මීට සමාන වෙන ප්‍රමාණයකට හරි කරගන්න බලනවා. ඒ කියන්නේ මම පිටිපස්සේ බිත්ති මදින්නේ මේව කරන්නේ නැතුව වුණාට ලිප උඩ පිහිද ගන්න එක, මයික්‍රෝවේව් එක පිහිද ගන්න එක, මේ කවුන්ටර් টොප්ස් පිහිද ගන්න එක, හට්ටි වලන් ඉතුරු වෙන්නේ නැතුව සින්ක් එකේ හොදලා දාලා රැට නිදා ගන්න එක පුරුද්දක් විදියට කරගෙන යනවා කොහොම හරි. ඉතින් මම දැන් බිම ටක් ගාලා මොප් කරගන්න යන්නේ. සුතුටයි පුතාටයි නිකන් ලාවට වගේ දැන් ඇහැරෙනවා කියන එනවා. මොකද මගේ සද්ද බද්ද වලට මම පැය එකමාරක් විතර ගේ සුද්ධ කරා. ඉතින් අපේ ගෙදර එක වැඩක් තියෙනවා. කොච්චර සද්ද කරත් දරුවෝ හොඳට නිදි. අපේ ගෙදර ඔන්න චුට්ටක් හරි නිස්කලංකයට එහෙම නැත්නම් සද්දයක් නැතුව ගියොත් තමයි දරුවෝ ඇහැරෙන්නේ. මොකද මං චූටි කාලේ ඉඳලා ගෙවල් වල සද්ද කරන්න එපා කියන එක පුරුදු කරලා නැහැ. පොඩි දරුවෝ ඉන්නකොට ගෙදර හොස්පිටලෙන් ගෙනාපු දවස් ඉඳන් දරුවන්ට සද්ද බද්ද දාලා තමයි මම නිදා ගන්න එහෙම සැලසුවේ. එතකොට සමහර අම්මලා ඉන්නවා ගෙවල් වලට ගියාම සද්ද කරන්න එපා බබා නිදි කියනෝනේ. අන්න ඒවා නැති කරගෙන තියෙන්නේ මගේ ගෙදර පොඩි කාලේ ඉඳන්. මොකද ඒක මට සුදුගේ අම්මා උගන්වපු දෙයක්. එතකොට දරුවෝ එක්කලා අපිට ඕන තරම් අපේ වැඩ කරගන්න පුළුවන් දරුවෝ නිදාගන්න ඉන්නකොට. දැන් අපේ ගෙදර නිස්කලංක දීපොත් තමයි හැමෝමල හැරෙන්නේ. මොකද මේ වෙලා තියෙන්නේ ගෙදර සද්ද නැත්තේ කියලා. මං සින්ක් එක ඇතුලේ මගේ කොම්පෝස්ට් ටික තියාගත්තා. ඔයාලට පේන්නේ නැති මේ මැටි පෝච්චි වගේක් තියෙන්නේ. මේ මැටි පෝච්චි ටික අර ඇන්ටි මට දුන්න එකක්. ඔයාලට මතක ඇති මං කිව්වා එයාගේ අම්මා නැති වෙලා එයා ස්ටේට් එකෙන් පිට ගියා කියලා. ඔන්න ඔහොමයි මම කුස්සිය සුද්ධ කරගත්තේ ගොඩක් බිසි සෙනසුරාදා දවසේ. ඔයාලට ගොඩාක් ස්තුතියි මම එක්ක රැඳී හිටියට යාළුවනේ. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මම. ගොඩාක් ස්තුතියි කමෙන්ට් කරන ඔයාලා හැමෝටම. එහෙනම් මං ගිහින් එන්නම්. ඔයාලා මේ බලන්නේ විත් පූර්ණ channel එක. හැමෝටම සුබ දවසක් වේවා කියලා පතනවා.